අපි ෆෝන් එක මිලදී ගනිද්දි අඩු සාධාරණ මුදලක් වියදම් කරලා ෆීචර්ස් වැඩි හොඳම ස්මාර්ට්ෆෝන් එක්ස්පීරියන්ස් එකක් තමයි බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මේ නිසා මිඩ් රේන්ජ් ෆෝන්ස් දැන් ගොඩක් ජනප්‍රිය වෙලා තියෙනවා. ඉතින් 2021 අවුරුද්දේ Xiaomi විසින් අපිව සර්ප්‍රයිස් වෙන විදිහට හොඳ සාධාරණ මිලකට ෆ්ලැග්ෂිප් ෆීචර්ස් තියෙන මිඩ් රේන්ජ් ෆෝන් එකක් රිලීස් කරලා තියෙනවා. ඒ තමයි Xiaomi Redmi Note 10 Pro ෆෝන් එක. ඉතින් මේ වගේ අඩු මිලකට මේ ෆෝන් එකෙන් ලැබෙන ෆ්ලැග්ෂිප් ෆීචර්ස් මොනවද? මේ ගැන කතා කරන්න අපි යමු වීඩියෝ එකට. මුලින්ම මේක ඩිසයින් එක ගැන කතා කරොත් ඔයාලට පේනවා ඇති මේ අවුරුද්දේ ආපු Xiaomi Mi 11 ෆ්ලැග්ෂිප් ෆෝන් එකට සමාන ලුක් එකක් තමයි මේ ෆෝන් එකෙන් දකින්න ලැබෙන්නේ. ඒ වගේම මේ විදිහට කලර්ස් තුනකින් අපිට මේ ෆෝන් එක බලා ගන්න පුළුවන්. ඒ වගේම මේ ෆෝන් එකේ දෙපැත්තේ ප්ලාස්ටික් ෆ්‍රේම් එකකුත් පිටිපස්සෙන් ග්ලාස් බෑක් එකකුත් බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ ග්ලාස් බෑක් එක නිසා මේකට හොඳ බිල්ඩ් ක්වොලිටි එකක් තියෙනවා කියලා කියන්න පුළුවන් වගේම ඒ නිසා මේකට අමුතුම ලුක් එකකුත් ඇවිල්ලා තියෙනවා. ඒ වගේම ෆෝන් එකේ සයිඩ් එකෙන් බැලුවොත් ඔයාලා බලා ගන්න පුළුවන් මේකේ තියෙන ෆින්ගර්ප්‍රින්ට් සෙන්සර් එක. අලුතෙන් එන ෆෝන්ස් වල වගේ under the display fingerprint sensor එකක් නම් මේකේ දකින්න ලැබෙන්නේ නැහැ. ඉතින් මේ Redmi Note 10 Pro එකේ තියෙන විශේෂම ෆීචර් එක තමයි මේකේ ස්ක්‍රීන් එක. මේකේ තියෙන අඟල් 6.67ක AMOLED display එකක්. ඒ වගේම 120Hz refresh rate එකකුත් මේකෙන් බලා ගන්න පුළුවන්. මේ නිසා games play කරද්දී හොඳට smooth play කරන්න පුළුවන් වගේම මුළු smartphone experience එකම smooth විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් මේ නිසා මේක තමයි මේ ෆෝන් එකේ තියෙන විශේෂම ෆීචර් එක. මොකද 120Hz ඩිස්ප්ලේ එකක් අපිට ගොඩක් කලාට බලා ගන්න පුළුවන් වෙන්නේ මිලාදික ෆ්ලැග්ෂිප් ෆෝන් වල. ඉතින් මේ ෆෝන් එකෙන් අපිට ඒ එක්ස්පීරියන්ස් එක ලැබෙන එක නම් ගොඩක් හොඳ දෙයක්. ෆෝන් එකේ performance ගැන කතා කරොත් මේකේ තියෙන්නේ Snapdragon 732G කියන chipset එක. ෆෝන් එකේ versions දෙකක් අපිට බලා ගන්න පුළුවන්. ඒ තමයි 6GB සහ 8GB විදිහට RAM තියෙන. ඉතින් කොහොම වුණත් ෆ්ලැග්ෂිප් මට්ටමේ performance අපිට මේකෙන් බලා ගන්න තිබුණේ නැතත් mid range ෆෝන් එකකින් බලාපොරොත්තු වෙන්න පුළුවන් මට්ටමේ හොඳ performance එකක් අපිට මේකෙන් බලා ගන්න පුළුවන්. ඒ වගේම මේකේ තියෙන operating system එක තමයි Android version 11 MIUI 12 version එක. ඊළඟට අපි Redmi Note 10 Pro එකේ camera setup එක ගත්තොත් අපිට මේකේ cameras තුනක් බලා ගන්න පුළුවන්. ඒ තමයි 108 megapixel main wide camera එකක්, 8 megapixel ultra wide camera එකක්, 5 megapixel telepacro camera එකක් සහ තව 2 megapixel depth sensor එකකුත් අපිට මේකෙන් බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි අපිට තව 16 megapixel selfie camera එකකුත් බලා ගන්න පුළුවන් full HD recording පහසුකම එක්ක. overall camera quality එක ගැන ගත්තොත් අපිට හොඳ මට්ටමේ photo quality එකක් බලා ගන්න පුළුවන් කියලා ඔයාලට මේ sample photos බලවම පේනවා ඇති. main camera එක 108 megapixel නිසා හොඳ detailed shots අපිට මේ camera එකෙන් capture කරගන්න පුළුවන්. ඒ වගේම තමයි වැඩි use උනේ නැති වුණත් මේකේ මැක්‍රෝ කැමරා එකෙන් අපිට සාමාන්‍යයෙන් ගන්නවට වඩා හොඳ ක්වොලිටි එකකින් ෆොටෝස් ගන්න පුළුවන්. ඒත් එක්කම Xiaomi විසින් night mode 2.0 කියලා එයාලගේ low light camera performance එකත් improve කරලා තියෙනවා අපිට මේ ෆෝන් එකෙන් බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි video recording පහසුකම ගත්තොත් 4K video record කරන පහසුකම Xiaomi විසින් මේ ෆෝන් එකට ලබා දීලා තියෙනවා. ඊළඟට අපි බලමු මේකේ battery performance එක ගැන. Note 10 Pro එකට තියෙන්නේ මිලිඇම්පියර් 5020ක ලොකු බැටරි කැපැසිටි එකක්. මේ නිසා අනිවාර්යයෙන්ම ෆුල් දවසක් මේ ෆෝන් එක යූස් කරන්න පුළුවන් කියලා කියන්න පුළුවන්. ඒ වගේම තමයි මේකට watt 33ක fast charging පහසුකමත් Xiaomi ලබා දීලා තියෙනවා. මේ නිසා පැය භාගයක් ඇතුළත 60ක් ෆෝන් එක charge කරගන්න පුළුවන් කියලායි Xiaomi කියන්නේ. හරි. ඉතින් ඔයාලට මේ ෆෝන් එක ගැන බලද්දි හොඳ features ගොඩක් පේන්න ඇති. ඒ කියන්නේ 120Hz ඩිස්ප්ලේ එක, 108 megapixel කැමරා එක, Snapdragon 732G chipset එක වගේම මිලිඇම්පර් 5020ක බැටරි එක. ඒ වගේම තමයි මේකේ dual speaker පහසුකමත් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට සාමාන්‍ය mid range ෆෝන් එකකින් බලාපොරොත්තු වෙනවට වඩා වැඩි උනොත් හොඳ features ගොඩක් අපිට මේ ෆෝන් එකෙන් බලා ගන්න පුළුවන්. ඉතින් මේ ඔක්කොම features තියෙන Note 10 Pro එකේ මිල විදිහට Xiaomi සඳහන් කරන්නේ රුපියල් 52,000ක් වගේ අඩු මුදලක්. ඉතින් ඒ කොහොම වුණත් අනිත් ෆෝන් shops වල නම් මේක රුපියල් 60,000ත් 65,000ත් අතර ගානකට අලෙවි වෙනවා තමයි අපිට බලා ගන්න පුළුවන්. ඉතින් ඇත්තටම ගත්තොත් මේ රේන්ජ් එකේ අනිත් බ්‍රෑන්ඩ්ස් වල ස්මාර්ට්ෆෝන්ස් වලට වඩා මේ ගාන හුඟක් සාධාරණයි කියලා අපිට කියන්න පුළුවන්. ඉතින් මේ නිසා
ඔයාලා මේ වගේ ආසන්න මුදලකට ෆෝන් එකක් ගන්න බලාපොරොත්තුවෙන් ඉන්නවනම් අනිවාර්යෙන් මේ ෆෝන් එක ගැන සලකා බලන්න අමතක කරන්න එපා. ඉතින් Xiaomi Redmi Note 10 Pro ෆෝන් එක ගැන කරපු වීඩියෝ එක මෙතනින් අවසන් වෙනවා. ඔයාලා මේ වීඩියෝ එකට කැමති නම් මේ වීඩියෝ එකට ලයික් කරන්න, ඒ වගේම TREKK channel එකට subscribe කරන්න. ඉතින් තාක්ෂණ ලෝකයේ අලුත් සහ ඉන්ට්‍රෙස්ටිං තවත් දෙයක් අරගෙන ඊළඟ වීඩියෝ එකදී හම්බෙමු.